ඔන්න අපි අද කියන්න යන්නේ ලෝකෙ උසම ගිනි කන්ද ගැන. මේක තමයි චිලි ආජන්ටිනා දේශ සීමාවේ ඇන්ඩීස් කඳු පන්තියේ පිහිටලා තියෙන නෙවාඩෝස් ඕජෝස් ඩෙල් සලාඩෝ. මේ ගිනි කන්දේ උස මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 6893ක්. අපි මීට කලින් අරගෙන ආවා ලෝකෙ විශාලතම ගිනි කන්ද මවුනා ලෝවා ගැන. ඒ කන්දේ උස මීටර් 9170ක්. ඒත් ඒක මැන්නේ පාදමේ ඉඳන්. සාමාන්‍යයෙන් කන්දක උස මනින්නේ මුහුදු මට්ටමේ ඉඳලා. ඒ නිසා ලෝකෙ උසම ගිනි කන්ද විදිහට සලකන්නේ මේ නෙවාඩෝස් ඕජෝස් ඩෙල් සලාඩෝ කන්ද. මේ ගිනි කන්ද අවසන් වරට විදාරණය වෙලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 750 දී විතර. මේක නිද්‍රාශීලී බවක් පෙන්නුවත් යම් යම් ක්‍රියාකාරකම් අදටත් දැක ගන්න පුළුවන්. මේ ගිනි කන්ද වර්ග කිලෝමීටර් 70ත් 160ත් අතර ඕවලාකාර ප්‍රදේශයක් පුරා පැතිරිලා තියෙනවා. මේ ගිනි කන්ද සංකීර්ණ ගිනි කඳු පද්ධතියක උසම ස්ථානය විදිහට සලකන නිසා හරියටම වට ප්‍රමාණය ගණනය කරන්න අමාරුයි. ඒ ගිනි කඳු වැටියේ දිග කිලෝමීටර් 80ක්. ප්‍රධාන ආවාට 20ක් විතර හඳුනා ගන්නත් පුළුවන්. මේ ගිනි කන්ද ආසන්නයේම ජනාවාස නැති නිසා මේ කන්ද යළි විදාරණය වුණත් විශාල ජීවිත හානියක් වෙන්න ඉඩක් නෑ. ඒත් අවුරුදු 1000කට 1500කට පසුව වෙන විදාරණයක් නිසා විශාල වශයෙන් අලුපතනයක් වෙන්න පුළුවන් බව ගණන් බලලා තියෙනවා. මේ වෙද්දි මේ කන්ද කඳු නගින්නන්ගේ ජනප්‍රිය ගමනාන්තයක්. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.